වසර මිලියන 60කට පමණ පෙර ඩයිනෝසෝරීන් කියන ප්‍රාග්ඓතිහාසික ලෝකයේ මහා බලවත් ජීවීන් තමයි එදා ලෝකය පාලනය කරේ. ඔබ හිතනවා ඇති ඔවුන් මිහිමත රජ කෙරේ ඔවුන් සතු උල් දත් සහ නියවුලින් ගියා. නමුත් ඔවුන් ඒ සිදු කරේ ඔබට හිතාගන්නවත් බැරි දෙයකින්. අද මේ වීඩියෝ එකෙන් ඔවුන්ගේ ප්‍රාග්ඓතිහාසික ලෝකයේ රහස් රැසක් කෙලිදරව් කිරීමට අපි සූදානම්. හිම රහස් එළෙවුනේ විද්‍යාඥයින්ට හමු වූ ඔවුන්ගේ පොසිලකරණය වූ වමනේ සහ මලපහ වලින්. ඒ ඔබට විශ්වාස කරන්නත් බැහැ නේද? එසේනම් මෙක් වෙන්න අපිත් එක්ක ඔබ වසර මිලියන ගණනකට පෙර ප්‍රාග්ඓතිහාසික යුගයට රැගෙන යන එම විස්මයජනක චාරිකාවට. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නට අමතක කරන්නට එපා. ඒ වගේම කුඩා සිනුවේ බුවත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්. පළමුවෙන්ම අපි සොයා බලන්නට යන්නේ විද්‍යාඥයින් මෙම ඩයිනෝසෝරස් වමනේ සහ මලපහ සොයාගත් විදියයි. මේවා සොයාගන්න එක ඔබ හිතන තරම් පහසු නැහැ. විද්‍යාඥයින් සොයාගත් මේ දේ හඳුන්වන්නේ බ්‍රොමලටීස් යනුවෙන්. තේරෙන භාෂාවෙන් කිව්වොත් මේ ඩයිනෝසෝරීන්ගේ උදරයේ වූ වමනේ සහ මලපහ ඇතුළත් වෙන පොසිලකරණයේ වූ ද්‍රව්‍යයක්. මේවා සාමාන්‍යයෙන් පවතින්නේ පහසුවෙන් ගන්න පුළුවන් ස්ථානවල නොවෙයි. ඒවා පවතින්නේ අනිකුත් පොසිල සමග එක්ව පාෂාණ ස්තර ගැඹුරේ වැළලි. එම නිසා ඒවා සොයාගන්න විශාල වෙහෙසක් දරන්න සිදු වෙනවා. ඔබ දන්නවද බැලූ බැල්මට තමන්ට හමුුණේ වසර මිලියන ගණනක් පැරණි බ්‍රොමලටීස්ද කියන දේ විද්‍යාඥයින්ටවත් හිතාගන්න බැහැ. ඒ තහවුරු කරගන්නේ ඒවායේ සංයුතිය රසායන විද්‍යාත්මකව විද්‍යාගාරවල පරීක්ෂා කළ යුතුයි. කෝප්‍රොලටීස් එහෙමන්නොමැති නම් පොසිලකරණය වූ වසර මිලියන ගණනක් පැරණි ජීවීන්ගේ මලපහවල කැල්සියම් ෆොස්පේට් අධිකව පවතිනවා. කැල්සියම් ෆොස්පේට් යනු සත්වයින්ගේ අස්ථි සහ දත්වල පවතින ඛනිජ විශේෂයක්. එම නිසා අනිකුත් පාෂාණවලින් මේවා පැහැදිලිව වෙන්කොට හඳුනාගන්න පුළුවන්. ඉතින් CT ස්කෑන් වැනි දියුණු තාක්ෂණික මෙවලම් වලින් ඒවා පරීක්ෂා කර බලා එම පොසිල තුළ සිරවි තියෙන දේවල් මොනවද කියලාත් විද්‍යාඥයින්ට විස්තරාත්මකව දැනගන්නට පුළුවන්. මේවා ඩයිනෝසෝරීන්ගේ පොසිලකරණය වූ වමනේ සහ මලපහ බව හඳුනාගත් පසුව විද්‍යාඥයින් ඒවා කුඩා කැබලිවලට කඩා අන්වීක්ෂ මගින් පරීක්ෂා කරනවා. හේදී ජීරණය නොවූ ශාක කොටස් වැනි ආහාර කැබලි අස්ථි සහ කුඩා කෘමීන් වගේ දේවල් ඔවුන්ට හඳුනා ගන්නට හැකියාව තිබෙනවා. උදාහරණයක් විදිහට විද්‍යාඥයින් එක්තරා ඩයිනෝසෝරස් මලපහ පොසිලයක තිබී හොඳින් ආරක්ෂා වී පැවති කුරුමිනි කටු සහ කුඩුපට්ටම් වී තිබූ මාළු කටු සොයා ගැනීමට සමත් වුණා. මේවා අතිශය වැදගත් වන්නේ වසර මිලියන 200කට වඩා පැරණි නිසායි. එපමණක් නොවේ මෙහිදී අපි නොදැන සිටියම කාලයේ පැලෑටි සහ සත්ව විශේෂ ගැන වගේම ප්‍රාග්ඓතිහාසික යුගයේ ජීවීන්ගේ ආහාර රටාවන් ද අනාවරණය කරගන්න පුළුවන්. හොඳයි, එහෙමනම් දැන් ඩයිනෝසෝරීන් ආහාරයට ගෙන තිබෙන්නේ මොනවද? ඔවුන් මේ තරම් බලසම්පන්නව නැගී සිටින්න හේතු වුණු ආහාර මොනවද? ඩයිනෝසෝරීන් කියපු ගමන් අපේ හිතට නැගෙන්නේ ඔවුන් ඉතා බලවත් විලෝපිකයින් ලෙසයි. නමුත් ඔවුන් ලෝකය පාලනය කරන්න කලින් ඔවුන්ට පරිණාමයේ පියවර නැගගැනීමට සිදු වුණා. විශ්වාස කරන්න එම රහස ඔවුන්ගේ උදරයේ වූ වමනේ සහ මලපහවල සැඟවී තිබුණා. ඉතින් මේ ඩයිනෝසෝරීන්ගේ උදරයේ වූ දේවල් අධ්‍යයනය කිරීම හරියට ප්‍රාග්ඓතිහාසික යුගයේ සිදුවීමක් විසඳනවා හා සමාන දෙයක්. පරේෂකයින් මෑතකදී අධ්‍යයනය කරනු ලැබූ බ්‍රොමලටීස් අයත්ුනේ මීට වසර මිලියන 200කට පමණ පෙර ලේට් ට්‍රයසික් සහ පූර්ව ජුරාසික යුගයේ වාසය කරපු ජීවීන්ටයි. විද්‍යාඥයින්ට වායේ තිබී කුඩා කුරුමිනියන්ගේ සිට මාළුකඩු දක්වා විස්මිත දේවල් රැසක් සොයා ගැනීමට හැකි වුණා. මෙහිදී සිදු වූ වඩාත් විශේෂම දේ තමයි විද්‍යාඥයින් පූර්ව ශාකභක්ෂක ඩයිනෝසෝරයෙකු වූ සෝරෝ පොඩමෝප්ස් කියන ජීවියා පිළිබඳව සිදු කළ සොයා ගැනීම. එනම් ඔවුන් ආහාරයට ගෙන තිබෙන්නේ ශාක ආහාරයි. එපමණක් නොවේ යොවුන් ඊට අමතරව අඟුරුද ආහාරයට ගෙන තිබෙනවා. ඔබ දන්නවා ඇති අද මිනිසාද වැනිම විෂහරණ ද්‍රව්‍යන් නූතන වෛද්‍ය විද්‍යාවේදී භාවිතයට ගන්නවා. ඉතින් මින් පෙනී යන්නේ මෙම ඉතා බුද්ධිමත් ශාකභක්ෂක ඩයිනෝසෝරීන් නෝන්ගේ ආහාරයේ වූ විෂ උදාසීන කරන අපූරු ක්‍රම භාවිතා කරමින් පරිණාමය වී තිබෙනවා. ඔන්න අපට දැන් විශේෂ ප්‍රශ්නයක් මතු වෙනවා. එනම් ඇයි මේ මුල්කාලීන ඩයිනෝසෝරීන් ෆර්න් ශාක සහ අඟුරු ආහාරයට ගැනීමට පෙළඹුණේ කියන එක? දැන් අපි ඔවුන්ගේ මේ ආහාරයන් නෝන් මිහිමත රජකරවන්නට දායක වුණේ කෙසේද කියා සොයා බලමු. විද්‍යාඥයින් පවසන විදියට ඩයිනෝසෝරීන් බලයට එන්නට මුල්ුණේ ඔවුන්ගේ බලපරාක්‍රමය පමණක්ම නොවෙයි. ශාකමය හරිත ආහාර පරිභෝජනයට පෙළඹීමද ඉතාමත්ම වැදගත් සාධකයක්. ඔවුන් වාසය කරපු ලේට් ට්‍රයාසික් යුගයේදී පෘථුවිය මහා විපර්යාසවලට භාජනය වුණා. ගිනිගඳු පිපිරීම මහා පරිමාණයෙන් සුලභව සිදු වූ අතර ඒ සමගම මිහිමත ශාක විවිධත්වයද ක්‍රමයෙන් වැඩිවෙමින් පැවතියා. ඉතින් මුල්කාලීන ශාකභක්ෂක ඩයිනෝසෝරීන් මින් උපරිම ප්‍රයෝජන ගත්තා කිව්වත් නිවැරදි. සෝරෝ පොඩමෝප්ස් කියන මෙම ශාකභක්ෂක ඩයිනෝසෝරීන් නොවුන්ට කලින් සිටි විශේෂිත ශාකභක්ෂක ඩයිනෝසෝරීන් වගේ නොවෙයි.
සෝරෝපොඩ මෝස්ලට ඉතා පුළුල් ආහාර රටාවක් තිබෙන බව පෙනී යනවා. හුන් විවිධ පැලෑරි වර්ග ආහාරයට ගනිමින් වේගයෙන් වෙනස්සෙමින් පවතින පරිසරයට හුරු වුණා. ඉතින් එම නිසා උන්ටෙම කාලයේ සිටි ආහාර තෝරා බේරාගෙන අනුභව කරන අනෙකුත් ජීවීන්ට සාපේක්ෂව ඉහළ වාසියක් හිමි වූ බව පැවසිය යුතුයි. දැන් අපි අවසානයටම සොයා බලන්නේ මේ මුල්කාලීන ශාකභක්ෂක ඩයිනෝසෝරීන් විසින් පාලනය වන ලෝකයක් බිහිකරපු හැටි. අවසාන වශයෙන් පෙනියන්නේ මුල්කාලීන ඩයිනෝසෝරීන්ගේ ශාකභක්ෂක හැසිරීමත් සමඟ ඇති වූ ඩොමිනෝ බලපෑ මේ සඳහා හේතු වුණු බවයි. ගිනිකඳු ක්‍රියාකාරීත්වයන් විසින් පොළොව මතු පිටට ගෙනාපු පෝෂකයන් විසින් එදා පරිසරයේ ඉහළ ශාක ජෛවවිධත්වයක් ඇති කිරීම නිසා ශාකභක්ෂක ඩයිනෝසෝරීන් අනෙකුත් තරඟකරුවන්ට වඩා වේගයෙන් සහ වඩා හොඳින් අනුවර්තනය වුණා. එම අනුවර්තනය නිසා උන්ට ඔවුන්ගේ පැරණි ජීවීන්ට හොඳ තරඟකාරීත්වයක් ලබා දී හොඳින් බලසම්පන්නව වර්ධනය වෙන්නට හැකි වුණා. විද්‍යාඥයින් පවසන විදියට මේ දිවිරැක ගැනීමට වඩා එහාගේ ඉතා බලසම්පන්නව සහ විශාලව වර්ධනය වීමක්. ඒ වගේම ඩයිනෝසෝරීන් අතර ඉතා ඉහළ ජෛවවිධත්වයක් ඇතිවීමටද එය හේතු වුණා. ඉතින් මෙම ශාකභක්ෂකීන් හොඳින් වැඩෙන විට ඔවුන්ව ගොදුරු කරගෙන යැපෙන විලෝපිකීන්ද වඩා හොඳින් ශක්තිමත්ව විකසනය වුණා. මොකද දැන් මාංශභක්ෂකීන්ට පුෂ්ටිමත්ව වැඩෙනු ආහාර තිබෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රියාවලිය තමයි ඩයිනෝසෝරීන් කියපු ගමන් අපේ හිතේ ඇඳෙන ටීරෙක්ස් වැනි අග්‍ර විලෝපිකීන් බිහිවෙන්නට පාදම දැමුවේ. ඒ සමගම ඔවුන් මිහිමත ආධිපත්‍ය දරුවා පමණක් නොවෙයි, මිහිමත ආහාරදාමයේද ආධිපත්‍ය දරමින් විරාජමානව වැජඹුණා. මේ පරේෂණයෙන් මෙතෙක් තේරුම් ගැනීමට නොහැකිව තිබුණු ඩයිනෝසෝරීන්ගේ පරිණාමය වසර මිලියන 30ක ඉඩැසේ අභිරහස විසඳීමටද යම් ආලෝකයක් ලැබුණා කිව්වොත් නිවැරදි. ඉතින් එමගින් මෙම ජීවීන් සාමාන්‍ය ජීවීන් විශේෂයක් වූ සිට ප්‍රාග්ඓතිහාසික යුගයේ මහා දෙවන්ත බලපරාක්‍රමයකින් හෙබී මහා යෝධීන් බවට පත්ුනේ කෙසේද යන අභිරහස සම්පූර්ණයෙන්ම විසඳීමට අපට උදව් වේවි. ඉතින් බලන්න, ඩයිනෝසෝරීන්ගේ මලපහ සහ වමනේ අපට ඉතා පිළිකුල් සහගත දෙයක් වුණාට විද්‍යාඥයින්ට ඒ වටිනා නිදානයක් වගේ වුණා. ඒ විසින් මේ ප්‍රාග්ඓතිහාසික යුගයේ ආධිපත්‍ය දැරීමට හා ගමනේ රහස් රැසක් විසඳීමට ඉවහල් වුණා. ඉතින් ඩයිනෝසෝරීන් අපට කියා දුන් පාඩම නම් දිවිරැකගෙන නොනැසී සිටීම සඳහා අනුවර්තනය සහ අලුත් දේවල් දත්තදා බැලීම ඉතා වැදගත් වෙන බවයි. අවසාන වශයෙන් පවසන්නට තිබෙන්නේ ප්‍රාග්ඓතිහාසික යුගයේ මුදුනා බවට පත්වීමේ චාරිකාවට ඔවුන්ට ඉවහල් වුණේ ශාරීරික බලය පමණක්ම නොවෙයි, අවට වූ සම්පත්වලින් උපරිම ප්‍රයෝජන ගැනීමේ සඳහා විශේෂ දායකත්වයක් සැපයුවා. බලන්න, සාර්ථකත්වයට පත්වෙන්නට මහ ලොකු දේවල් කරන්න ඕනේ නැහැ. ගස්වල කොලකන්න පටන් ගැනීම වැනි සුළු දෙයක් වුණත් ඒ සඳහා ප්‍රමාණවත්. ඔබ නොදැන සිටි මෙවැනි වටිනා දේවල් දැනගන්න අපව Subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුවේ බුවත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.